පුරුදු වෙන්න. වචනයකින්වත් කෙනෙකුට නිග්‍රහ කරන්න එපා. ඔය සමහර උදවිය කියනවා නේද? මං ඒ කියන විදිහටම කියන්නම්. ඔවුන් අපේ ඇස් ඉස්සරහැම විඳවන්න ඕන කියලා කියනවනේ. වෛරක්කාරයන්ට තරහකාරයන්ට දෙස් දෙවොල් තියෙනවනේ. කවදාවත් කියන්න එපා. දැකලා තියෙනවද අර අබ්බගාත ළමයි උපදිනවා? දැන් ඒ දෙමව්පියෝ කවුරු ඉස්සරහැද විඳවන්නේ? මේ අපි ඉස්සරහැනේ විඳවන්නේ නේ. මට ඉන්නවා නම් අබ්බගාත දරුවෙක් මම විඳවනවා කියනවා නේ. ඔවුන් මේ ඇස් ඉස්සරහ විඳවන්න ඕන කියලා අපේ.